pandam pali nata nela esid. Oga patu keran nona tim pandam pali nata nana. Kalau pandam pali itu tawila dini gue udah dana aja. Kurunegal, ini gue udah kati apa dikira tiba kurunegal pete inat kurunegal pete teh abot bistera rangi inat iya na dewal gana yang puluan tenggane kira. Ini gue ada api anah dana kurunegal iya na lasun hotel lekakat. Ini gue yana gama ini kurunegal dambul le pahre. Muka tu buci main betul dikian ni? Badagamua Forest. Badagamua Forest. Mama main nama dah para kita orang ini aye, mana kita main terar. Hari last na ini para orang ini tengok punci punci khade pelak madia nama aye te, tengok tu tembili, mevage, badiri. Hari last na main kami, beberapa lagi kerin ni. Kali berapa la? Muka kiri. Orang berada kerut dia ni tinggal tanggal. Ini khade manusia aje. Khade manusia berada kerut, khade manusia lekana. Ini aye khade ma, lagi ni. Kala, eka deh manusia itu makanan. Muka deh kau jadi hari asal dar nai ni. Nih buat kadiat tiaran nih, memang kalah kadi. Apa kadiat tiaran nih? Oke kau cuci tiaran, tamang terkawan nih mi. Kawan nih tu? Eh tiin nih kene terkawan nih. Nih memang tamanus kala memang bater nih, memang. Kai dekai tu nai, hatrai pakai memang bater. Eh kawan nih sette kah kinnu orang nih? Oh ini. Me ini kawan nih sette kah? Egalah puja agri anak kah? Egalah puja agri anak kah? Ah, me puja itu anak wa, me kapu mahatya. Oke, tapi yang asyik berada kerana nolur dia la. Ini masih apa dah nama yang ini? Asyik berada kerana nolur memang kalla. Kamu itu pun. Kalau itu cuti dulu ya, anak dia ni, tapi pada dulu kan api hotel lekat anak wa, ya anak kali ini pada ketemu family kita bilai anak dah nekat dia tadi. Ini anak itu mana nursing jaran siapa? Vedika wa. Vedika wa. Me Vedika wajibite ape. Sagre wage visalve. Hari waktu dek opom bima. Oye kali, konten nuwun itu berda. Ane, mau yang kerela dengan aku. Ani betul betul ni, orang ni mau marimu. Ah, dekat juga. Ini. Ayuh, kau dengan aku dengan. Baru berde. Eka bina sagre lah, mi. Nenek, bina sagre lah nenek. Ayuh, ame kaya lagi pergi aga. Ini apa tu? Belati kan. Ayo, kau tu makin terkaya marah apa tuh ni? Ane mana tu ambilio ane, aku cutta megan. Badagamu forest dek ibarat Venawa tekka madamai, api ada nama tu ni hotel lek di ini. Minne meten. Unna api awa tenet. Eh, ini bisa lah ini. Eh, ni. So bisa lah mandiri aku lagi. Kalau ni pun apa? Ya, betul jangan. Betul jangan. Alright. Thank you. Wow, kita ini last night eh? Eh, ni. Kalim apa yang ni mandiri aku tu? Ugalan dem balan waktu ni apa yang ada kau hendak villa tiada ni kela. Apa ini kruna agalah tiada di epitome kia na hotel lek. Ini apa yang awi make stay hekita. Ini metana thawa banquet halls tiada wedding functions wagai dewal ganne puluang. Ini amatera cafe kak tiada wa rooftop bar restaurant area. Ini ngah ani tiga bilang me ada day out packages kerno. Me station railway station ni kat langgamai tiada ni. Ini koru hari wahane ke inna meri. Nang train ni ke awi lau nang day outing package kekita meke inna pulu. Ini dalam itu ada pool lekuk, betul tak? Use kerana pool packages sih, no infinity pool lekuk, kita malu tiada ni betul. Ini oleh ok, cuma dewan betul tak tiada, no? Ini khemati video itu, kami customize kerana budget lekuk hati ada packages ada agan nak pulua. Apa yang ada ini stay kerana ini ting betul apa ikan experience lekuk, makan bunuh dewan lok, cuma ogolan tu me video lekuk balagan pulua. Cheers. Cheers, Weva. Orang apa yang apa itu himi, kamar ini. Mereka tamai, api Rajdhani ya. Pe Rajdhani. Ini loko TV kat tiye ni kucing ni. Oh, mereka tulur nanti tiye loko ni kan ni dekka mereka Rajdhani kita tulur na wagen. Mandir loko kat ni. Mandir loko kat. Yang ni mandir eh, api kamar. Lasser ni welcome ke lagi na, mana mana tiye. Welcome ke lagi halat tiye na, mal tiye lah. Deco. Mal lah, turu lah. Palu turu watiak dia lah dia nama. Palu turu watiak. Fruits, fruits. Macam mana dia nama? Almariak.
බඩු එහෙම දාගන්න ඊට පස්සේ ලොක එකක් එහෙම තියෙනවා අයන් එකකුත් තියෙනවා එඳුන් අයන් කරගන්න පුළුවන් ඊට පස්සේ වොෂ්රූම් එක තියෙනවා මෙන්න මේ ආකාරයෙන් ඊටමත් දැවැන්ත වොෂ්රූම් එකක් තියෙන්නේ එකත් මේ ඩෙන්ටල් කිට් එකේ නම් තියෙනවා හැම දෙයක්ම ක්‍රීම් ද බොඩි වොෂ් ද ෂැම්පු නම් මනම් ඔක්කොම ටික ඊට පස්සේ තේ කෝපි යනාදිය සාදා ගැනීම සඳහා අවශ්‍ය කරන උපකරණ මෙතන තියෙනවා සියල්ල ඒව හදාගෙන ලස්සන්ට මෙන්න මෙතන ඉඳගෙන බොන්න ආසන දෙකක් පනවලා තියෙනවා ඒක තියෙන මරුනේ හරි ලස්සන කම්ෆර්ටබල් ඉඳ ගන්න පුළුවන් ඊට පස්සේ මිනි ෆ්‍රිජ් එකක් තිබ්බද ආ ඒ වගේ තියෙන්න ඕන ආ මේ තියෙන පොතේ හැටියට තියෙන්න ඕනනේ ඔය තියෙන මිනි ෆ්‍රිජ් එක මිනි ෆ්‍රිජ් එක තියෙනවා ඉතින් ආට මොනව හරි කූල් දේවල් ගෑනලා දාලා තියාගෙන බොන්න පුළුවන් මල්පෙත්තක් සේසු සිරිඳු සිත මගින් නුඹ කොයින්දෝ හොරකම් කළා තවරි දෙන්න නෑ ඉඩ මගේ හදවතේ මට දුකද සතුට වේ කවුළුවෙන් එපිට ආ මහ වර්ෂා වැටෙන්නේ නෑද මට තිලින දුන් රෝස පඳුරේ රෝස පඳුරේ කො ආර්තියන් රෝස පඳුරේ රෝස පඳුරේ මලේ පෙති කඩා හැලෙනවා මට පේනවා කුචි මම ඔය කන්ට දාලා මේ කිති කවන්න අපා නහට දාලා කිති කවන්න අපානේ 10 10 ආ පැමිණෙන්න පැමිණෙන්න අසුන් ගන්න මේ රස ආහාර කරන්න රස පළතුරු වල කරන්න කපන්න එපයි කපන්න නෑ මෙහෙම ගත්තා අර අන්නස ගියේ මෙහෙම ගත්තා අම් මේකම හොඳයි මේ රසයි කොහොමද අපි පිළිගන්නේ පළතුරු දීලා පිළිගන්නේ එන්න ගන්න අඩේ අම්ම ටකස් ගාල ස්ට්‍රෝබෙරි ගෙඩි අරන් කනවානේ අපි අද ඉතින් මේගොල්ලෝගේ කාමරේ පෙන්වුවේ නැති මේ කාමරේ එක වගේම තමයි මොකද්ද දෙන්නගේ රහස් සතර කම්මන්ත්‍රණේ රහස් නේ බුජි ආයෙත් කියන්න බෑනේ හරි එහෙනම් ඔයාලා රහස් කතා කරගෙන ඉන්න මං ගිහලා කන්න ඒ ආයෙවිලා තියෙන්නේ නෑ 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 ඔයාලා රහස් කතා කරගෙන ඉන්න යා ඉන්න ඉන්න නෑ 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 කමන්න නෑ කොහොමද හැදෙනව ඇද්ද කමන්න කමන්න ඔයාලා දිගටම රහස් කතා කරන්න කොහොමද ඇද්ද කියලා අපි නේ ඔව් අපි මේ ඉන්නේ රූෆ් ටොප් එකේ රූෆ් ටොප් එක ලස්සනයි නේද මේ විදිහට විදුලි බුබුලු වලින් ආලෝකමත් කරලා තියෙනවා රූෆ් ටොප් එක අර පැත්තේ තියෙනවා තව රූෆ් ටොප් එකේ කෑල්ල අපි ඉන්නේ මෙන්න මේ කෑල්ලේ අම්මා හැබැයි මෙතන ඉඳන් මම දැක්ක කන සෑම්පල් ටේස්ටිං ඔව් සෑම්පල් ටේස් කරා ආ ඒ කියන්නේ හැම එකෙම එක එක බලලා ඒ කියන්නේ අපිට හොඳද කියලා බලනවා කන්න කලින් අම්මා පොඩ්ඩක් කාලා පොඩි කාලෙත් එහෙමනේ මට කිව්වා මේ දැම්ම කතා කරන්න එපා අරගොල්ලොන්ට තවත් කතා කරගෙන ඉන්න දෙන්න අපි දෙන්නත් එක මෙතන ඉඳන් කමු කියලා පොඩ්ඩක් තව අනිත් ඒවා බැලුවා බලන්න බැරි වුණා මොනාද කුචි ඔය ආයසරයක් එහෙම මෙහෙම තියන්නේ නෑ මේ තම තමන්ට ඕඩ කරපුවා මේ හරි හරි තැනින් කියන්නේ වැරදි තැනින් ඉඳගෙන තියෙන වැරදි තැනින් අන්න ඒකයි වැඩේ තියෙන්නේ මේ තියෙන්නේ මම මට ඕඩ කරගත් එක මෙතන තියෙනවා පෝක් කාලෙකට පස්සේ අද තමයි මම පෝක් කන්නේ අපි මේකේ දැන් 30කට කලින් කියන්නේ පැය කීපයකට කලින් හයිටි එක අරගත්තා මේගොල්ලන්ගේ තියෙනවා හයිටි බුෆේ එකක් ඉතින් ඒ හයිටි බුෆේ එකේ අපි වෙනම වීඩියෝ එකක් කරා මැජික් කම්පස් එකට ඉතින් මැජික් කම්පස් channel එකේ මේ වීඩියෝ එකත් බලන්න අනිවාර්යෙන් බලන්න ඒක සුපිරියා බලන්න මොන එක වෙනම විදිහයකක් ඒකනේ ඉතින් ඒ හයිටි බුෆේ එකෙන් තමයි මම බොහොම කාලයකට පස්සේ පෝක් කෑවේ ඉතින් මට හිතුණා අද රෑත් ඩිනර් එකට පෝක් කෑවා නම් හොඳයි කියලා මට හිතුණා අද පෝක් දවසක් කරගන්න ඔව් කාලයකට පස්සේනේ ඊට පස්සේ මෙතන තියෙනවා මේක අපි හැමෝටම ෂෙයා කරගන්න හොට් බටර් කටල් ෆිෂ් එකක් ඊට පස්සේ මෙයාට තනියෙන් කන්න ඒකට ඇයි හොට් බටර් කටල් ෆිෂ් එක නෑ කටල් ෆිෂ් නෙමෙයි මේ මෂ්රූම් මං දන්නවනේ මං දන්නවනේ උඹ මෙලෝ කටල් ෆිෂ්ද කියලා හයි කියලා නෑ මට ඒක තේරුන්නේ නෑ ගොජි මං දන්නවනේ මේක මෂ්රූම් කියලා මගේ යටිහිත දන්නව ගොජි මෂ්රූම් කියලා ඒක වචනේ අදාල නෑ ඒකට මට අදාල නෑ ගොජි කනට ඇහෙන එක මගේ මොලේ දන්නවා මේක මට කන්න පුළුවන් කියලා ඊට පස්සේ මං ගත්තා ක්‍රීමි ස්පැගටි එකක් මේක සී ෆුඩ් ස්පැගටි එකක් ඔය මොනවද ඔය තියෙන්නේ ඈත චිකන් ෆ්‍රයිඩ් රයිස් ඒක මේ ක්‍රිස්පි චිකන් තියෙන්නේ චුඩි පෝෂන් නෑ එහෙමද ඔක මොකද්ද ඒක නාසි ගුරා නාසි ගුරා නාසි ගුරා හරකවන්න පුළුවන් මේ කවුද නාසි ගුරා මම නාසි ගුරා අද මට ඕකට ගෑරොප්පුව දාන්න විදියක් නෑ කුචි ඔයා සී ෆුඩ් නේ ගත්තේ ඔව් ඔයා පෝක් නේ ඉතින් ගත්තේ ඒකයි
මට ගැරුප්පු දාන්නත් බෑ ඔයාලට ගැරුප්පු දාන්නත් බෑ අපි දෙන්නට දෙන්න අපි දෙන්න මැදින් බිත්තියක් ගහන් ඉන්නේ ආද බිත්තියක් ගහන් ඉන්නේ ආද කෙලින්ම අදිශමාන බිත්තියක් අපිට මේවට පුළුවන් බුජි ගැරුප්පු ගන්න ඕ මේ ගැරුප්පු ගන්න නෙමෙයි වැකියුම් ක්ලීනර් එකට ඇහුණා වගේ චුට්ට මේක ඇද්දේ මං හිතුවා මේ වීදුරුවක් දීවල ඇදිලා ඊකට බටේ දිගේ ඒක හුස්මට බූස් ගාලා ඇද්දා මෙන්න රාත්‍රී කාලයට පූල් එක දිස්වන ආකාරය කුචි කාපු කැලරි ටික පිච්චෙන්න මට හිතුණා පූල් එකට බහින්න මේ මහරැයි ඉවි ලස්සනයි නේ ඔව් ඇත්තටම මේක දැක්කම හිතනවා කුචි රැටත් පූල් එකට බහින්න තියෙනවා නම් හොඳයි කියලා අනිත් එක ඉන්ෆිනිටි එකක් තියෙනවා රවුම් වල තියෙන ඉන්ෆිනිටි පූල් එක ඇත්තටම අද දවසේ පූල් එකට බහින්න හම්බුන්නේ නැහැ මට දැන් හෙට තමයි මම පූල් එකට බහින්න හිතාගෙන ඉන්නේ හෙට හවසට හැබැයි මේ ලස්සන දැක්කම දැන් බහින්න හිතනවා මේ මේක තියෙන්නේ උඩ තට්ටුවේ. අර තියෙන්නේ පල්ලෙහා. මේ උඩ තට්ටුවේ මුදුනේ රවුම් ආකාරයට තමයි පූල් එක තියෙන්නේ. අර පැත්තේ තියෙනවා රූෆ් ටොප් ඒරියා එක. අර පැත්තේ තමයි අපි ඩිනර් කරගත්තේ. සාමාන්‍ය ෆන්ක්ෂන්ස් තියෙනකෝ එක එක ඉවෙන්ට් ඔය හෝම් කමින් අනම් මනම් ෆන්ක්ෂන්ස් වෙන විතර ගන්නවා කෝනි අවුට්ඩෝ ඉවෙන්ට් එකක් වගේ. ඔය ඇඟිලි දික්කලා පෙන්නේ වෙන මෙතන. ඔව්. මෙතන වාර ගති තමයි. පොඩි රොමැන්ටික් සීන් එකක් තියෙනවානේ. අපි දැන් නිකන් අත්පටලාගෙන ඇවිද යමුද? ඒ ලයිට් එලි මැදින්. එහෙමත් පුළුවන්. රොමැන්ටික්ද අපි දෙන්න ඇවිදන් ආවේ එක එහෙන රොමැන්ටික් විදිහට තිබ්බද ඔයාලට හිතුණු දේ පල්ලෙහා කමෙන්ට් සෙක්ෂන් එකේ දාන්න රොමැන්ටික්ද නැද්ද කියලා ජෝක් එකක් කියලා දායිද දන්නේ නැහැ තනිකරම විහිළුවක් කියලා හැබැයි මෙහෙම ඇත්තටම ඇත්තටම මෙහෙම ලස්සනට රොමැන්ටික් විදිහට ඇවිදන් එන්න පුළුවන් තැනක් අපි රොමැන්ටික් නෝනට රොමැන්ටික් අයට පුළුවන් රොමැන්ටික් විදිහට මෙතනින් ඇවිදන් එන්න මොනවාදනේ බීම් අරන් යන්නේ කාමරේට විවි විවි කොහොමද සැපනේ දෙන්නට කොහොමද අපි මුළු කොහෙද හරි එහෙනම් නවතින්න ඔබතුමියලගේ නවාතැන් පොලේ අපි යනවා අපේ ගෙදර නෑ ගමන් නෑ නවතින්න බොන්නකෝ හරි එහෙනම් හෙට උදේට හම්බෙමු එහෙනම් ගුඩ් නයිට් වේවා ගුඩ් මෝර්නින් ද මෝර්නින් තමයි ගුඩ් මෝර්නින් වෙලාව ගියද බලන්න වෙලාව බලන්න කීයද කියලා ඔබට වෙලාව බලන්නේ දෙන්නේ ගුඩ් මෝර්නින් කියන්නේ මේ තැම්පි බලදී මේ හිතින්ද ආ ඒකයි ගුඩ් මෝර්නින් නැත්තේ ඕ නැත්තා 11:59 වෙනකම් මෝර්නින් තමයි ඒක හරි අපිට හරි බඩගින්න හිටියේ ඕක කියන්නේ මම රෑ කෑවේ නේ ඇයි උදෙන්ම නැ හොම්බෝරේ කෑවේ වීඩියෝ එකකටම ගියනවට කොච්චර නෑ නෑ කෑවේ නැ කියන්නේ මට බඩ මිරිලා හයිටි එක කාලා ඒකද දැන් බඩ හිමි ඇත්තටම නිකන් ඉන්න කම්මැලි නා අම්මෝ ගාටනවා ගාට ගාට ඇවිදින් බුෆේ කිවර කරන්න හදන්නේ ඔහොම ගාටලා වැගුජි පොඩ්ඩක් පණ ඇතුව ඇවිදින්න ඕන අපි යන්න හදන්නේ උදේ කෑම ගන්න මේ උදේ කෑම රෙඩි වෙලා තියෙන්නේ මේ බුෆේ එකක් තියෙන්නේ අද මිනි බුෆේ එකක් මේගොල්ලන්ගේ මේ කැෆේ එකේ තියෙන්නේ cloud 9 කැෆේ එකේ කුචි ඒක නෙමෙයි මේ පොඩ්ඩක් බලන්න මේකේ ආකෘතිචර් ඉන්න නිකන් පොඩි ග්‍රීසි ලුක් එකක් තියෙනව නේද මේ? ඔව් අපි අතන නිකන් ග්‍රීසියට ආව වගේ මට දැනෙන්නේ. ඔයා නිකන් නිකන් ඇතන්ස් දෙවඟන වගේ කුචි. ග්‍රීසියේ. එහෙමද? ඔව්. Thanks
මට නිකන් එහෙම දැනෙන්නේ කුචි මම නිකන් සියුස් රජුරු වගේ මට දැනෙනවා අපි කවුරු වගේද මේ යාර යුද්ධයට අධිපති දෙවගෙන කවුද හේරා හේරාගේ අම්මා මෙන්න තියනවා මේගොල්ලොන්ගේ කැෆේ එක අපි දැන් යන්නේ උදෑසන බුෆේ ආහාර වේල භුක්ති විඳින්න අපි බලමු මොනවද මිනි බුෆේ එකට තියෙන්නේ කියලා පළතුරු තියෙනවා ඊට පස්සේ බ්‍රෙඩ් අයිටම්ස් තියෙනවා මාළු පාන් තියෙනවා ඊට පස්සේ මේ පැත්තට කොහොම ගියාට පස්සේ කිරි බත් තියෙනවා මෙතන තියෙනවා චිකන් මීට් පැටි ඊට පස්සේ නූඩල්ස් තියෙනවා මෙතන තියෙනවා කැරට් මාළු පරිප්පු තියෙනවා ඊට පස්සේ පොල් සම්බෝල ලුණු මිරිස් මෙතන තියෙනවා ඇක්ෂන් ස්ටේෂන් එකක් එතනින් බිත්තර ඔම්ලට් දාගන්න පුළුවන් ඊට පස්සේ මෙතන ටී කොෆි හදාගන්න පුළුවන් පහසුකමක් තියෙනවා මේගොල්ලෝ නම් වැඩ පටන් අරන් තියෙන්නේ මෙන්න තියෙනවා මගේ උදෑසන ආහාරය මම අද උදේට කන්නේ ඉතාමත් සෞඛ්‍ය සම්පන්න ආහාර වේලක් ඒ වුණාට මේගොල්ලෝ පේනවද කන විදිහ ඇයි මේ අපි නම් චුට්ටයි බෙදාගෙන ආවිල්ලා තියෙන්නේ කවුද වැඩිපුරම බෙදාගෙන ආවිල්ලා තියෙන්නේ මගේක වැඩි වැඩි අම්මා ඇයි දන්නවද බඩගිනි ටිකක් බඩගිනි නම් කොහොමනම් ගොඩක් බඩගිනි තිබ්බොත් කොහොමද තියෙයිද මෙන්න බුචි හා පැටි එක් වෙලා දැන් දැන් කන්නේ කැරට් මම කොහොමද කුචි හා පැටියෙක් වගේ ඉඳින් කුචි වනිගම් එනටම හෙල්දි වෙලා ඉන්නේ ලයින් එකේනේ දැන් හෙල්දි ලයින් එකේ ඉන්නේ කැරටුයි මාළුයි මේ දුම් දාන මාළු පේනවද හොට් හොට් මාළු මේ දැන් ඔබ දකින්නේ මාළු කන හාවෙක් දැන් කැරට් කන හාවෙක් ඒ ටික කාලා ගන්න මං කොමඩු දාගෙන ආවා. ඔව්. ඉතින් මේක තමයි මගේ උදෑසන ආහාර වේල. පේනවනේ කොච්චර හෙල්දි මිනිස්සෙක්ද කියලා මන්ද. හවස අවුව බැහැලා ගියාට පස්සේ මම මේ නගින්නේ මේගොල්ලන්ගේ හොටෙල් එකේ තියෙන උස්සම තැනට මේ වගේ පුටු දාපු ඩයිනින් ඒරියා එකක් තියෙන එතනත් ඊට පස්සේ මෙන්න මේ පැත්තේ තියෙනවා මාරම ලස්සන view එකක් ඈතින් ලස්සන කඳු පන්තියක් පේනවා ඒත් එක්කම පොළ පාටට ගස් පේනවා නිල් පාටට අහස සුදු පාටට වලාකුළු මාරම ලස්සනයි ඒකෙත් හොඳම වැඩේ කියන්නේ මෙතනට මේ සෑහෙන ලොකු ප්‍රදේශයක් පේනවා මෙතනට ඇවිල්ලා ඉන්න පුළුවන් ඕන තරම් වෙලාවක් මේ ලස්සන දිහා බලාගෙන ඔන්නෝම තමයි වටේ පේන්නේ ඊට පස්සේ යන්න අතන තියෙනවා පූල් එක දැන් කුචිලයි අම්මයි චුට්ටයි පූල් එකට බැහැලා ඉන්නේ මෙන්න මෙතන කෙළවරේ ඒත් එක්කම කුචිත්තන් අතන ඉන්නවා ස්විමින් කිට් එකක් ඇඳගෙන ඔයාලා මොකද හිතන්නේ පූල් එකට බහිද යා ඔය වගේ ස්විමින් කිට් එක ඇඳගෙන ඇවිල්ලත් පූල් එකට බැහැපු නැති වාර අනන්තයි අදත් බොරුවට කකුල දානවා වතුරට ආය ගන්නවා සෙල්ලම් නටනට ඉන්නවා බහිද නැද්ද කියලා හරියටම ෂුවර් නැහැ මේ පැත්තෙන් සන්සෙට් එකක් එනවා මාර ලස්සනට අහස මාර ලස්සනයි ඉතින් ඔන්න මේ විදිහේ 360 view එකක් බලන්න පුළුවන් මෙතන ඉඳලා ඔන්න දැන් මේ වෙද්දි කුචි පේනවාද ඔයාලට දණහිස ගාවට බැහැලා එතන ගැට්ටේ වාඩිලා ඉන්නේ මට හිතෙනවා ඊටු ටිකක් බහි කියලා මොකද ඔය ගානට බැස්ස ගැන ඉතුරු ටිකක් බස්ස ගන්න පුළුවන් වතුරට. අපි කොහොම හරි කරලා අද වතුරට තල්ලු කරලා හරි දාමු. ඔන්න ආයසරයක් පෙන්වන්නම් මේ ලස්සන view එක ඔයාලට. මාර ලස්සනයි. වටේම බලන්න පුළුවන් මෙතන ඉඳගෙන. මේ ෂා වට්ටම view එකක්. මොකද්ද කුචි ඔය කරන්නේ? ගැට්ටේ වාඩි වෙලා ඉන්න දාවේ. කුචි ඔතනට වඩා ලස්සනයි මම ආර්ගියේ උඩ තැනට view එක මම ගියේ නැතන උඩට
මෙන්න මෙතනට පේන view එක තමයි ඔයාලා මීට සුළු මොහොතකට කලින් නැරඹුවේ. ඉතින් ඒ view එක කුචිට බලන්න හම්බුන්නේ නැහැ. එයා පඩිපෙළ නගින්න කම්මැලි කමට ආවේ නැහැ. මම video එකකින් බලනවා. මේ විතරම infinite pool scene නැත්තේ. නිකන් pool එක අහසේ තියනවා වගේ. ඕ. අහසේ පේන මොද? ඉතින් බහින්න ඉතුරු ටිකක්. මොකක්ද නේ? ඉතින් අපි shooting කරා අද මගේ මේ half pool day එක. Half pool day. ඔයා එහෙම දවස් වෙන් කළා තියෙන්නේ. Full pool day. Full pool day. කවදද තියෙන්නේ ආගේ? සමහර එක හිතෙන්න ඕනේ. නෑ නෑ අද full pool. අදත් full ම නෙමෙයි. ඔළුව දෙවන්නේ නෑ. එතකොට මොකද්ද? ඔළුව දෙවන්නේ නැති pool day. තුන් කාල pool day. Half. අම්මා තුන් කාල. Half නෙමෙයි. මේගොල්ලෝ කවුරුත් මේ ඔළුව දෙවන්න අකමැති කට්ටිය. මේ දෙවලා තියෙන භාගෙට. අනේ මන්ද මම විතරයි හරියට pool එකකට බහින්නේ මේ පවුලේ. අම්බෝ මට pool එකට බහින්න උනා යාළුවනේ. මම්මේ වාගේ පස්සෙන් දුවගෙන එන්නද දුවන්න බෑනේ. ඔයා බැහැලා pool එකට. ඔව් ඔටෝමැටික්ලි බැස්සානේ. මට වුණුනේ මෙහෙම ඇවිල්ලා පෙන්නන්න. දැන් කුචි ඔයාගේ half pool day එකක් කියන්නේ. Half pool day. කෙලිම මේ බෙල්ලගාවට තෙමනවද? ඔය බෙල්ලගාවට ඔල්රෙඩි තෙමෙනවනේ. තුන් කාල pool day. තුන් කාල pool day. කුචි ඒක හැමදාම කුචි මගේ full pool day නේ බලන් ගියාම. හැමදාම කුචි මම බැලුවත් නැත්නම් ගිල්නෝනේ. මේ ඉන්නේ ෆොටෝ ගහන්න ටික්ටොක් කරන්න අන්නේ කාරණාවන් උදෙසා පූල් වලට බහපු කට්ටිය. මේ තියෙන්නේ ෆොටෝ ගහ ගන්නවා ටික්ටොක් කරනවා එච්චරයි. ඔයගලන්ට පුළුවන් ඒව බලන්න අපේ ටික්ටොක් එකෙන් ඉන්ස්ටාග්‍රෑම් එකෙන් ෆේස්බුක් එකෙන්. බලන්න මතක කර ලයික් කරන්න කමෙන්ට් කරන්න ෂෙයා කරන්න. රූෆ් ටොප් එකේ තියෙනවා බායේරියා හේකු දැන් මේ බුචි යන්නේ එතනට. මේ තියෙන්නේ. ඉතින් මෙතනින් එක එක ඒවා ඕඩර් කරලා ගන්න පුළුවන්. අපි ඕඩර් කරා මොක්ටේල්ස් දෙකක්. මොහිතෝ දෙකක්. බුචි අරන් ගන්නේ ඒවා දෙක. නටන්න එපා. එපා චේස් කරන්න ඕනේ. මේ හරි බීලා චේස් කරමු. චේස් කරලා විව්වත් එකයි බීලා චේස් කරත් එකයි. මුචි කූල්ද බොන්නේ? කූල්ද බොන්නේ? සීතලේ ඉඳලා. ඔක්කොදෙන් තෑන්ක්ස් අනේ. මේ විල මොකද්ද? මොක්ටේල් නැටුම. මොක්ටේල් dance. මම කිව්වේ එක එක නර්තන ක්‍රමවිදි අඳුනලා දෙනවා ලෝකෙට. හා අද මේ අඳුනලා දුන්නේ අලුතෙන් මොක්ටේල් dance එක. මොන එකද ඔයාලට ඕනේ? රතු පාට එක. චියර්ස් කරන්න ඕනද? චියර්ස්. කොහොමද එකමුතුවනේ? මේ පවුල එකමුතුව පේන්නේ කෑමක් ආවට පස්සේ. කෑමක් බීමක් ආවම. කෑමක් බීමක් තියෙන්න ඕන පවුල එකමුතුව ප්‍රදර්ශනයේ වෙන්න. අර අත්තියන් ඉන්න ගන්න අරන් බොන්න. ආ ඔය මේක බොන්න. චුට්ට. හොඳට මික්ස් කරගන්න මේ උඩ හරියෙන් තියාගෙන. මමයි ගිහිල්ලා මහන්සිලා අරන් ආවේ අතනට. ඔයාගේ හැදුවේ? හැදුවේ මම නෙමෙයි. නමුත් අරන් ආයේ මමනේ මහන්සිලා.
එක ස්ට්‍රෝබෙරි. එක ෆ්‍රෙෂර්. යන්තම් මට නිදහසක් හම්බුණා. මම පුළුවන් අවස්ථාවේ ඩග් ගාලා දෙකම බොන්න යන්නේ. අර දුවගෙන එනවනේ ඉතින්. ඒ අපිට දීලා බොන්දානේ පොඩ්ඩක්. පොඩ්ඩක් දෙන්න අපි දෙන්නට. මං හිතුවා බීල් ඉවරලා ගියේ ඒ පැත්තට කියලා. පොඩ්ඩක්වත් දීුවේ නැහැ. මේ පොඩ්ඩක් රෙස්ට් එකක් ගන්නවා. ආයි නේද ගම? හරි හරි. කෙලින්ම පූල් එකට වැස්සක් වහින්න බඩන් ගත්තා. දැන් බුචි ඔක්කොම පැත්තක දාලා වැස්ස සෙල්ලම් කරනවා. අතන වැස්සක් නෙමෙයි මේ මේක ඇතුලේ තියෙනවා මේ මෙහෙම වතුර මලක්. වතුර මලෙන් කෙලින්ම පුටි වතුර මලේ මේ බටේ හරවන්න පුළුවන් ඔයාගේ අතට ඕන නම්. අයපයිපා. මෙහෙම කරලා. යන්නේ පාවු චත්‍රමද? ඈ? චත්‍රමනේ? අරගොල්ලන් හරවන්නේ දැන්. අන්න. කොහොමද මේ කටේ හැරෙමු හැටි? හොඳයි නේද වැස්ස? ඔය මොකද වැස්ස වස්සන දෙයියොද? මං ඇවිල්ලා බැහි බලාක දෙයියෝ. මං ඕන ප්‍රදේශයකට වැස්ස දෙනවා දැන් මෙතන ඉඳන්. වැස්ස ඕනේ කමෙන්ට් එකක් දාගන්න. පූල් එක ඇතුලේ විතරයි මේ පූල් එකේ ඕන ඉසව්කට මට වැස්ස දෙන්න පුළුවන්. මේ වැස්ස යනවා. අපි දෙවෙන්න බෑ. පූල් එකේ ඉඳන් දෙවෙන්න බෑලු. නෑ. වහිනවා මේකයි. ඌලෙන් බෑ රබ්බන්නේ. පූල් එකේ ඉන්නකොට වහිනවා කියන්නේ වෙනම අතල් එකක්. ඕනේ. ඒ එක්ස්පීරියන්ස් එක ගන්න පුළුවන් මේක ඔන් කරාට පස්සේ. අපිට වැස්ස වලහක දෙයියොන්ට කියලා වැස්ස ගන්න බෑනේ. හැබැයි හොටෙල් එකේ මැනේජ්මන්ට් එකල කියලා වැස්ස ගන්න පුළුවන්. එහෙනම් ඉතින් දි එපිටමියකේ අපි ගත්තු ආතල් වලින් සමන්විත වූ මේ වීඩියෝව මෙතනින් නිමාවට පත්වන වගයි. මේ වගේ තව වීඩියෝස් බලන්න ඕන නම් කද? නැහැම නෙමෙයි කියන්න ඕනේ ඒක. මෙවැනි වීඩියෝ තවත් නැරඹීමට ඔබ කැමති නම් අපිව subscribe කර bell icon එක click කර තබා ගන්නාම බොහොම ආදරයෙන් ගෞරවයෙන් ඔබ තමුන්නාන්සේලා සියලු දෙනාටම දැනුම් දෙන වගයි. ඩෙන්ගුඩු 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 ඩෝම් අඬබෙරියක් ගැහුවේ. එහෙනම් ඉතින් හිතමු දේවල් පල්ලෙහා කමෙන්ට් සෙක්ෂන් එකේ ලියාගෙන යන්න. ඒ වගේම තව මොන හොටෙල්ස් ගැන විස්තරද ඔයගලන්ට අරන් එන්න ඕනේ කියලාත් කමෙන්ට් එකක් දාන්න. එතකොට ඉස්සරහ දවසකදී අපි ගිහිල්ලා ඒ ගැනත් ඔයගලන්ට විස්තර අරගෙන එන්න. එහෙනම් ගිහිල්ලා එන්න. හැම පරිස්සමකින් ඉන්න. අපි ආතල්ලේ ගිමු. බයි වේවා. නගින් වාන් නගින් වාහන. නගින් නේද ගිය වාහනේට. චක්කොටියා හරි මෙතනින් පස්සේ දෙන්න මෙන්න සම්බුව මට්ටු කරන බෙහෙත දෙන්නවම සම්බුව මෙන්න වේවැල නගින් කරුණා කරලා